කොහොමද මේ අපි කරන තවත් අලුත් සයිට් එකක් අපිමයි මේක ඉන්ටර්ලොක් කරේ, ඒ වගේම ගාඩන් එක සම්පූර්ණ ඉඳලම කරේත් අපි. අපි මාසෙ මේන්ටේන් එකත් අවුරුද්දක කාලයක් කරන්න බාරගෙන තියෙන්නේ. අපිම තමයි කරන්නේ. හැම මාසෙම කරන අනිවාර්යයෙන්ම. ඒක අද 25 කරා නම් ඒ ඊළඟ මාසෙත් 25ට අනිවාර්යයෙන්ම කරනවා. මේ යනකොට අපිට තනකොළ හොඳට වැවිලා තිබුණේ. මේකේ එහා පැත්තෙන් ඇවිල්ලා මං හිතන්නේ මේ වල් පැල දෙක තුනක් තිබ්බා. ඒ ටිකත් අයින් කරලා අපි පාත්ති වලත් වල් තිබුණා. ඒ කියන්නේ කොම්පෝස්ට් හොඳට දාන හින්දා අනිවාර්යෙන් පාත්ති වල නම් වල් එනවා. අපි තනකොළ වලට නම් කොම්පෝස්ට් යූස් කරන්නෙම නෑ. ඊට පස්සේ වල් ටික අයින් කරලා අපි පටන් ගත්ත වැඩේ කරන්න. ඊට පස්සේ ග්‍රාස් කටර් එකකින් ට්‍රිම් කරලා මේකේ පොඩි අකරතැබ්බයක් වුණා. අපි මැෂින් එක පොඩ්ඩක් වැඩ කරන්නේ නැතුව ඒ මිස්සලාගේ ගෙදර තිබ්බ මැෂින් එක තමයි යූස් කරන්නත් උනේ. අපි ඒකෙන් වැඩේ කරලා නූල දාලා ග්‍රාස් කටර් එකකින් ට්‍රිම් කරලා වල් ටික ඔක්කොම ඉවත් කරලා මේ තියෙන්නේ ගෝල්ඩන් බෙල් කියන එක. මේක වැවුනාම මාර ලස්සනයි. ඔය තියෙන්නේ අපි ගාඩන් එක මේන්ටේන් කරගෙන යන අතරතුර ගත්ත වීඩියෝ කෑල්ලක්. ඔය ට්‍රිම් කරලා අතු ගාලා ඔක්කොම කරන එකක්. මට මේකේ ගන්න බැරි වුණේ පොහොර ටිකක් ගහන එක විතරයි. මේ බලන්න අපි ගාඩන් එක මේන්ටේන්ස් කරලා ඉවර වෙලා පොහොරත් යූස් කරනවා. ඕනනම් මං දාන පොහොර වර්ග වල ෆොටෝස් දාන්නම්. මේ ඕන කට්ටිය ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න, ඔයාලා මේන්ටේන් වල ෆොටෝස් එවන්න, මේ කස්ටමර් කමෙන්ට් එවන්න කියලා. එතකොට මං ඒ ටිකත් ඔයාලට දෙන්නම්. මේ තියෙන්නේ ෆයිනල් අවුට්ලුක් එක. මේක මාසයක් මේ විදිහටම තියාගන්න පුළුවන්. මේ විදිහට මේන්ටේන් එක හරියට කරොත්. මේ තියෙන්නේ ලස්සන කොළ පාටට ලස්සනට තියෙනවා මේ ගෝල්ඩන් බෙල් වෙනම පේන්න. තනකොළ ටික ග්‍රාස් ටික එකම ලෙවල් එකට ට්‍රිම් වෙලා ලස්සනට තියෙන ගාඩන් එකක්. ඇත්තටම හොටෙල් එකක් වගේ. ඔයාලගේ ඩ්‍රීම් එකක් තියෙනවා නම් මේ වගේ ලස්සන ගාඩන් එකක් හදාගන්න අපිට කතා කරන්න 076 688 45 99 076 46 46 699 මේ නම්බර් දෙකෙන්ම WhatsApp තියෙනවා. ඔයාලට WhatsApp වුණත් මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න පුළුවන්. මෙන්න මේ ඔන්චිල්ලාවට තමයි ගොඩක් කට්ටියගේ හිත යන්නේ. මේකට හදන්න නම් ගියේ 1.40ක් විතර. ඒ කියන්නේ කුෂන් කරලා ෂීට් දාලා ඕන තැනක ඩිලිවර් කරන්නත් ඒ කියන්නේ ඩිලිවර් එක පොඩ්ඩක් එහාට මෙහාට වෙන්න පුළුවන්. ඩිලිවර් කරලා දෙනවා එයත් මාර හොඳයි. ඕන නම් කියන්න මං ඒකේ කන්ටැක්ට් නම්බර් එක පවා ඔයාලට දෙන්නම්. මේ තියෙන්නේ අපි ගාඩන් එක ඉවර වෙලා ඔයාලට බලන්න පුළුවන් කොහොම අවුට්ලුක් එකක්ද මේකේ තියෙන්නේ කියලා. ඔන්න ඔය වගේ අවුට්ලුක් එකකට ගාඩන් එක කරගන්න ඕන නම් අදම අපිට කතා කරන්න. අදට ගිහිල්ලා එන්නම්.